දැන් මම ඔයාලට පෙන්වන්න හදන්නේ මේකේ වයර් ඩයග්‍රෑම් එක. කළු පාට දිග වයර් එක ලයිට්ස් වලට එන නෙගටිව් සප්ලයි එක විදිහටත්, රතු පාට වයර් එක පොසිටිව් සප්ලයි එක විදිහටත්, කොළ පාට වයර් එක මීටර් එකේ නෙගටිව් සප්ලයි එක විදිහටත්, කළු පාට කොට වයර් එක පොසිටිව් සප්ලයි එක විදිහටත්, කළු ඉරත් එක්ක තියෙන කහ පාට වයර් එක ඉග්නිෂන් කොයිල් එකටත් කනෙක්ට් වෙනවා. මේක ඩිසයින් කරලා තියෙන 4 ස්ටොක් බයික් එකකට. ඉතින් ඔයාලා මේක 2 ස්ටොක් බයික් එකකට හයි කරන්න බලාගෙන ඉන්නවා නම් ඔයාලා 2 ස්ටොක් බයික් එකකට ගැලපෙන මීටර් එකක් ගන්න. හරි, අපි බලමු CD100 බයික් එකකට කොහොමද මේ මීටර් එක හයි කරන්න කියලා. මුලින්ම බයික් එකේ කවුලින් එකේ තියෙන ඇන ටික ඔක්කොම ගලවලා ඉවත් කරගන්නවා. මම මෙන්න මේ විදිහට වොෂර් එකක් දාලා මීටර් එක බයික් එකට ෆික්ස් කරගෙන තියෙනවා. මෙතනදී ඉග්නිෂන් කොයිල් එකට සප්ලයි වෙන වයර් එක මම ඩිස්කනෙක්ට් කරගෙන තියෙනවා. ඉග්නිෂන් කොයිල් එකට සප්ලයි වෙන වයර් එකයි මීටර් එකේ කළු ලයින් එකත් එක්ක තියෙන කහ පාට වයර් එකයි කනෙක්ට් කරගෙන තියෙනවා. මීටර් එකේ කොළ පාට වයර් එකයි කළු පාට දිග වයර් එකයි බැටරි ටර්මිනල් ක්ලිප් එකක් අරන් ක්‍රීම්ප් කරලා බයික් එකේ මීටර් එකේ තිබ්බ ඇන එකට ග්‍රවුන්ඩ් කරලා තියෙනවා. මම මෙතෙන්දී ට්වින්ස් එකක් පාවිච්චි කරලා ෆීමේල් කනෙක්ටර් එකේ පොඩි හෝල් එකක් තියෙනවා. ඒකට මේ ට්වින්ස් එක රින්ග් ගුවාම මේ ෆීමේල් කනෙක්ටර් එකේ තියෙන ක්ලිප් එක රිලීස් වෙනවා. එතකොට අපිට කිසිම ප්‍රශ්නයක් නැතුව මේ වයර් ක්ලිප් එක ඇතුලෙන් මේකේ තියෙන පොඩි ක්ලිප් එක ගලවලා එළියට ගන්න පුළුවන්. ආපහු මේ කනෙක්ටර් එක ක්ලිප් එකට හයි කරද්දී මේකේ තියෙන අපි අර රිලීස් කරන ට්වින්ස් එක රින්ග් වල අයින් කරපු පොඩි ක්ලිප් එක ආපහු තිබ්බ ගන්නටම ඇදලා මේකට රින්ග් ගෙවුවට පස්සේ ඒක ඔටෝමැටිකලි ලොක් වෙනවා. ටැකෝමීටර් එකේ ලයිට් එකට පොසිටිව් සප්ලයි ගන්න එන දිග රතු පාට වයර් එක බයික් එකේ මීටර් බෝඩ් එකේ ඉඳන් එන ලොකු වයර් ක්ලිප් එකේ තියෙන රතු පාට වයර් එකත් එක්ක කනෙක්ට් කරනවා. ටැකෝමීටර් එකේ පොසිටිව් සප්ලයි එක කළු පාට කොට වයර් එක කනෙක්ට් කරනවා ඉග්නිෂන් ස්විච් එකේ එන තුඹුරු පාට වයර් එකත් එක්ක.